ඉතින් කොහොමද ඔයාලට අද මම ඔයාලට අරගෙන ආවේ රුලන් වලින් හදාගන්න පුළුවන් රස්ම රස කෑමක්. ඉතින් මේකට කියන්නේ රුලන් දෝසි කියලා. ඉතින් ඔයාලට ගෙදරට කවුරු හරි එනවා නම් ඒ වගේම තේ වෙලාවට ගන්න කිසිම දෙයක් නැත්තම් මේ විදිහට ඉක්මනට හදාගන්න පුළුවන් මේ රුලන් දෝසි එක. ඒ වගේම හරිම රසවත්. අනිත් එක තේ වෙලාවට පැය භාගයකට විතර ඉස්සෙල්ලා වුණත් මේ රුලන් දෝසි එක හදාගන්න පුළුවන්. ගොඩ වෙලා යන්නේ හදලා තියන්න අවශ්‍ය නැහැ. ඒ හින්දා මේක රුලන් තියෙනවා නම් සීනි ගෙදර තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ විදිහට හදලා බලන්න. ගොඩ වෙලාවක් යන්නෙත් නෑ. ඒ වගේම හරි රසයි. ඉතින් මේ තියෙන මම ඉක්මනට හදාගත්ත රුලන් දෝසි එක. ඉතින් බලමුකෝ කොහොමද හදාගන්නේ කියලා. මෙතනදි මම අරන් තියෙනවා රුලන් ග්‍රෑම් 250ක්, ඒ වගේම සීනි ග්‍රෑම් 250ක්, බටර් මේස හැඳි දෙකක් විතර, පොල් ග්‍රෑම් 50ක් විතර අරන් තියෙනවා. ෆුඩ් කලරින් ටිකකුයි වැනිලා ටිකක් අරන් තියෙනවා. ඉතින් මේ දේවල් තමයි ඕන වෙන්නේ. ඉස්සෙල්ලාම අපිට ඕනේ රුලන් ටික බෙද ගන්න. ඉතින් අඩු ගින්දරේ තියලා ඔයාලා බෙද ගන්න මේ ටික. ගොඩක් වෙලා යනකම් බෙද ගන්න ඕනේ. සාමාන්‍ය රන්වන් පාට වෙනකම් මේ රුලන් ටික මේ විදිහට අඩු ගින්දරේ තියලා ඔයාලා බෙද ගන්න. ඉතින් අපිට මේ වෙලාවේදී ගොඩ වෙලා යන්නේ නැහැ මේ රුලන් ටික බෙදගත්තට පස්සේ මේ රුලන් දෝසි එක හදන්න. ඒ වගේම පොල් ග්‍රෑම් 50ක් විතර කියන්නේ අපි සාමාන්‍යයෙන් කියන පොල් අඩලයක් වගේ කියලා. ඒ වගේ ප්‍රමාණයට පොල් ටිකක් තිබ්බහම ඇති. ඔයාලා රුලන් ගොඩක් වෙලා බෙද ගන්න එපා. ඉතින් රුලන් ටික බෙදලා අයින් කරගත්තට පස්සේ මම මේ හදාගන්න යන්නේ දැන් සීනි සිරප් එක. සීනි ග්‍රෑම් 250ම දාලා ඔයාලා මේ සීනි ටික වැහෙන ප්‍රමාණයට මේ විතර වතුර අඬු කෝප්ප භාගයක් විතර මේ ටිකට එකතු කරගන්න. එකතු කරලා අපිට සීනිත් ගොඩ වෙලා තියාගන්න ඕනේ නැහැ. නූල් ඇදෙන පදම වෙනකන් ඉන්න ඕනේ. සාමාන්‍ය සීනියට ඇලෙන මට්ටමට තමයි ඕන වෙන්නේ. ඉතින් මේ විදිහට බුබුලු දාගෙන ආවට පස්සේ ටික වෙලාවක් තියාගන්න. ගොඩාක් වෙලා තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ සීනි ටික. මේ තියෙන්නේ මේ වගේ ඇලෙන ප්‍රමාණයට ආවහම අපිට මේකට පොල් ටික එකතු කරගන්න පුළුවන්. මේ විදිහට පොල් ටිකක් දාගන්න. ඒත් එක්කම මම මෙතනදී වැල්ල ටිකත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට රෝලන් ටික දාගත්තට පස්සේ උනත් මෙතනදී එකතු කරගන්න පුළුවන් වැනිලා. ඉතින් මම මේ වෙලාවේදී මේ සීනි සිරප් එකටයි පොල් එකටයි එකතු වෙන තමයි මේ වැල්ල ටික දාගන්නේ. ඉතින් මේ වෙලාව වෙනකොට රෝලන් ටික එකතු කරගන්න. ඉතින් මේ ටිකත් එකතු කරලා හොඳින් මේ ටික අලවම් කරගන්න ඕනේ. මෙතනදී රුලන් ටික ඔක්කොම අර සීනි සිරප් එකත් එක්ක කලවම් කරගන්න ඕනේ. එතකොට තමයි අපිට හරියට රුලන් දෝසි එක කෑලි කපා ගන්න පුළුවන් වෙන්නේ. අනිත් එක මේකේ හරි පදම කියලා ගන්න ඕනේ. අපි මේ ටික ඔක්කොම එකට ගුලියක් විදිහට එකතු කරගන්න ඕනේ. එකතු වුණාම පස්සේ තමයි අපිට මේක ලිපෙන් අරගන්න වෙන්නේ. ඉතින් ගොඩ වෙලා තියාගන්න ඕනේ නෑ. හයි වෙනවා රුලන් දෝසි එක. ඉතින් මේ වෙලාවේදී කලරින් ටික එකතු කරගන්න. ඉතින් මම රෝස් පාට තමයි මේ විදිහට එකතු කරගන්නේ. ඉතින් ඔයාලා ළඟ මේ විදිහට පාටක් නැත්තම් කමක් නැහැ. අර විදිහට කෑලි කපා ගන්න පුළුවන් පාටක් නැතුව. ඉතින් මම ළඟ තියෙන හින්දා මම මේ වෙලාවේදී රෝස් පාට කලරින් ටිකක් එකතු කරගත්තා. ඉතින් ඔයාලා ගොඩක් වෙලා මේ ටික කලවම් වුණාට පස්සේ තියාගන්න එපා. මේ වෙලාවේදී බටර් ටික එකතු කරගන්න. බටර් මේස හැඳි දෙකක් විතර තමයි මම දාගත්තේ. ඉතින් මේස හැඳක් වුණත් කමක් නැහැ. මේ ටික කලවම් කරගත්තට පස්සේ ගොඩ වෙලා ඔයාලා ලිපේ මේ ටික තියාගන්න එපා. මේ බලන්න දැන් මේ ටික ඔක්කොම එක පොදියට ගන්න පුළුවන්. එකට ඇලෙනවා වගේ තියෙනවා. එක ගුලියකට ගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේදී අපිට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ටික හදන්න කලින් අනිවාර්යෙන්ම ඔයාලා දාන ට්‍රේ එකට බටර් ටිකක් හරි නැත්නම් තෙල් ටිකක් හරි ගාලා ලෑස්ති කරලා තියාගන්න. ඉතින් මේ වෙලාවේදී මේ ටික ඔක්කොම ට්‍රේ එකට දාගන්න ඕනේ. මේ විදිහට ට්‍රේ එකට දාගත්තට පස්සේ ස්පැචුල එකකින් හරි නැත්නම් හැන්දකින් හරි ඔයාලා මේ විදිහට උඩ මේ විදිහට ලස්සනට හදාගන්න. හදාගත්තට පස්සේ ගොඩ වෙලාවක් තියාගන්න ඕනේ අපිට කෑලි කපා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ටික වෙලාවක් තියාගෙන උනත් ඔයාලට මේ ටික කෑලි වලට කපා ගන්න පුළුවන්. ඉතින් මම ටිකක් ලොකු කෑලි තමයි කපා ගන්නෙ. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයකට මේ විදිහට කෑලි කපා ගන්න. ඉතින් වැඩි වෙලාවක් තියාගන්න නැතුවම ඔයාලට මේ විදිහට කෑලි කපලා මේ ටික අයින් කරගන්න පුළුවන්. ඉක්මනටම මේ ටික සෙට් වෙනවා. ඒත් එක්කම ගොඩ වෙලා තියාගන්න ඕනේ නැහැ නිවෙනකන් කියලා. 6 වෙනකන් කියලා මේ ටික තියාගන්න ඕනේ. මේ විදිහට කෑලි ටික කපාගෙන අයින් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ විදිහට හදාගත්ත රුලන් දෝසි තමයි මේ තියෙන්නේ. බලන්න හරිම සොෆ්ට් එකට තියෙනවා. ඉතින්
ඔයාලත් අනිවාර්යෙන්ම හදලා රස බලන්න. ගිහින් එන්න.